ආයුබෝවන් කියලා පිළිගන්නවා අඬබෙර.lk අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරන් ආවේ අතේ තියෙන බජට් එකට ගන්න පුළුවන් සුපිරිම සුපිරි ඉඩම් ටිකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනියට ගෙනාවේ දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල ලක්ෂ 80ක් වන අක්කර 2ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය යක්කලමුල්ල. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. දෙවනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මාතලේ දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල 36,50,000ක් වන පර්චස් 10.5ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මාතලේ. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. තුන්වැනියට ගෙනාවේ ඌව පළාතේ මොනරාගල දිස්ත්‍රික්කයේ අක්කර 1ක මිල 26,50,000ක් වන අක්කර 2ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය තනමල්විල. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හතරවෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මාතලේ දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 5ක් වන පර්චස් 20ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මාතලේ. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. පස්වෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 7ක් වන පර්චස් 20ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය රාගම. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හයවෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මාතලේ දිස්ත්‍රික්කයේ අක්කර 1ක මිල ලක්ෂ 20ක් වන අක්කර 7ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරයේ හෙට්ටිපොළ. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හත්වෙනියට ගෙනාවේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 2ක් වන පර්චස් 41ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කැප්පෙටිපොළ. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. අටවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ පර්චස් එකක් 3,20,000ක් වන පර්චස් 11.3ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කළුතර. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. නවවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 13ක් වන පර්චස් 29.5ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය වාද්දූව. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්.. දහවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චස් එකක් මිලියන 1.95 සිට මිලියන 2.2 දක්වා තියෙනවා. ඒ වගේම පර්චස් 37ක ඉඩමක්. ළඟම නගරය මාළඹේ. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 11 වෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 10ක් වන පර්චස් හයක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කඩවත. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 12 වෙනියට ගෙනාවේ දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කයේ පර්චස් එකක් 1,50,000ක් වන පර්චස් 52ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය දික්වැල්ල. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 13 වෙනියට ගෙනාවේ දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල කෝටි 3ක් වන පර්චස් 30ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මාතර. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 14 වෙනියට ගෙනාවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල 16,50,000ක් වන පර්චස් 38.8ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කොබෙයිගනේ. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 15 වෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ පර්චස් එකක් 1,25,000ක් වන පර්චස් 180ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මැණික්හින්න. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 16 වෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල ලක්ෂ 98ක් වන පර්චස් 11.6ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මහනුවර. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් නැවත අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්..